විද්‍යාල විද්‍යාලයේ පෙරදිග තුන්‍ය වාදක කණ්ඩායම සඳහා අපිට බඩු තිබ්බේ නෑ ඇත්තටම. හේවිසි කණ්ඩායමට අපි වෙන ඉස්කෝලවල් වලින් ඉල්ලගෙන තමයි අපි ප්‍රැක්ටිස් වුණේ, ඒවට ඉදිරිපත් වුණේ. ඒක නිසා ඒකට උපකාරයක් විදියට ඒක දැකලා අපිට ලොකු උදව්වක් කරේ Helping Sri Lanka Children මනුස්සකමේ සංවිධානය මීගමුව. මෙම සංවිධානයේ ඇඹිලිපිටිය ශාඛාවේ වාසනා දිලුක්ෂි මහත්මිය තමයි මේක දැකලා අපිට මේ උදව් කරන්න කැමති වුණේ. ඉතින් මේ ඒව හදලා දුන්න මේ වසන්ති මහත්මියටත් අපේ විශේෂ ස්තුතිය පාසල වෙනුවෙන් මේ අවස්ථාවේ පුද කර සිටිනවා. ඒ වගේම මේ ආයතනයේ සභාපතිතුමා සුරේෂ් වසන්ත මහත්මයාටත් මේ අවස්ථාවේ ඉස්කෝලේ වෙනුවෙන් ගෞරවනීය ස්තුතිය පුද කර සිටිනවා.